හරි. ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ දවස්වල ගොඩක් අය කතා කරන chart එකක් තමයි Bitcoin dominance chart එක කියලා කියන්නේ. ඉතින් මම අද වීඩියෝ එකේදී ඔයාලට පෙන්නන්නම් හරියටම අපි කොහොමද මේ Bitcoin dominance chart එක analyze කරන්නේ. ඒ වගේම ඒ chart එක පාවිච්චි කරලා අපේ trades plan කරන්නේ කොහොමද කියන එක මම අද ඔයාලට පෙන්නන්නම්. ඉතින් වීඩියෝ එක ඇතුලේ ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙයි. විශේෂයෙන්ම ඔයා මේ වෙනකන් අහලා නැති ගොඩක් කාරණා, right? අපි full time professional විදිහට trade කරන අය විදිහට මේ Bitcoin dominance chart එකක් හරියට පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ඔයාට තේරුම් ගන්න පුළුවන්. නැත්නම් ඒ ගැන ඔයාට දැනගන්න පුළුවන් අලුත් කාරණා ඔයාට ඉගෙන ගන්න පුළුවන් මේ වීඩියෝ එක බැලුවොත්. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරගන්න. ඒ වගේම මම පල්ලෙහා description එකේ දාන්නම් අපේ social account වල links Facebook එක, Instagram එක, TikTok එක, ඒ වගේම Telegram channel එක. ඒ accounts follow කරලා තියාගන්න. විශේෂයෙන් මම crypto අලුත් news, right? market එකේ අලුත් updates, right? සමහර technical analysis එහෙම ඔයාලට ඒ social accounts වලින් මම කියන්නේ post දානවා. එතකොට ඔයාලට ඉක්මනට ඒවා දැනගන්න පුළුවන්. මොකද YouTube එකේ වීඩියෝ එකක් කරනකොට ටික කාලයක් යනවා, ටික වෙලාවක් යනවා. නමුත් ටක් ගාලා post එකක් දාන්න පුළුවන් නිසා ගොඩක් news එහෙම ඒ post වල යන්න පුළුවන්. ඒ නිසා ඒ account follow කරලා තියාගන්න. හරි. එතකොට අපි Bitcoin dominance chart එක බලමු. Bitcoin dominance chart එක ගන්න පුළුවන් මෙහෙම trading view එකේ BTC.D කියලා type කරාට පස්සේ Bitcoin dominance chart එක එනවා. ඊට පස්සේ මේක මම මේ කලින් කරපු analyze එක drawings ටිකක් තියෙන්නේ. මේකේ මම කිව්වා මෙන්න මේ වගේ pattern එකක් හැදිලා තියෙනවා. right pull back එකක් එනවා ඊළඟ support එකට එහෙම ගිහිල්ලා මම මෙන්න මෙතෙන් කිව්වා මේ වගේ uptrend එකක් ගියාට මෙන්න මේ support එකට වැදිලා price එක up වෙන්න පුළුවන් කියලා. හැබැයි මම කතා කරපු විදිහටම move නැති වුණාට මෙතන පොඩි uptrend එකක් ගියාට මෙන්න මේ support එකෙන් ආපහු මම කියපු තැනටම price එක වැටුණා. මම සාමාන්‍යයෙන් කලින් ඇඳපු drawings මකන්නේ මොකද මම කරපු technical analysis කොච්චර දුරට වැඩ කරාද කියලා මටම අදහසක් ගන්න මම ඒවා තියෙනවා. ඒ නිසා මම ඒවා මකන්නේ කියන්නේ මම මේක analyze කරේ මේ YouTube channel එකේ නෙවෙයි අපේ Patreon group එකේ. මම මේ Patreon group එකේ link එකත් මම පල්ලෙහා description එකේ දාන්නම්. මම මේකේ daily analysis කරනවා, daily market analysis. ඒ වගේම මගේ trade වලට follow කරන්න පුළුවන්. මගේ trades වලට copy කරන්න පුළුවන් Patreon එකට සම්බන්ධ වුණොත්. මොකද මම live ඒ කියන්නේ මම enter වෙන trades මම ඒ වෙලාවෙම ඔයාලට Telegram channel එකක් කරහා දෙනවා group එකට join වුණාට පස්සේ. හරි. එතකොට Bitcoin dominance chart එකේ මෙන්න මෙතන support එකකින් uptrend එකක් ගිහිල්ලා තියෙනවා. දැන් ඉස්සරහට අපි කොහොමද මේ trades plan කරන්නේ? එතකොට මුලින්ම තේරුම් ගන්න ඕන දෙයක් තමයි මොකද්ද මේ Bitcoin dominance chart එක කියන්නේ? ඒ වගේම Bitcoin dominance chart එකේ මේ pattern එකට බලපාන්නේ මොන වගේ සාධකද කියන එක. මෙන්න මේක හරිම වැදගත්. ඔයා මේ chart analyze කරන්න කලින් මේ chart හැදෙන විදිහව තේරුම් ගන්න ඕනේ, right? එතකොට Bitcoin dominance එක කියලා කියන්නේ මොකද්ද? Bitcoin dominance කියලා කියන්නේ මෙතන Bitcoin කියලා ගමුකෝ, right? අනෙක් all coin අපි ගමු A කියලා, right? එතකොට මේ Bitcoin dominance chart එකෙන් කියන්නේ මේ all coin වලට සාපේක්ෂව Bitcoin එකේ ප්‍රබලත්වය කොහොමද කියන එක. Bitcoin නේ market එකේ ලොකු volume එකක් නැත්නම් market එකේ trading volume එක අතින් Bitcoin එක ගොඩක් වැඩි නම්, right? Bitcoin dominance එක වැඩි වෙනවා. එතකොට Bitcoin dominance එක වැඩි වෙන්න හේතු කීයක් තියෙනවද, right? වැඩි වෙන්න හේතු අපි ගත්තොත් එහෙම දැන් කට්ටිය හිතන්නේ Bitcoin dominance එක වැඩි වෙනවා කියන්නේ Bitcoin dominance chart එක මෙහෙම ගත්තොත් එහෙම Bitcoin dominance chart එක මෙහෙම වැඩි වෙනවා කියලා කියන්නේ එයාලා හිතන්නේ Bitcoin price එක වැඩි වෙනකොට විතරයි වැඩි වෙන්නේ කියලා. ඒ කියන්නේ Bitcoin dominance chart එක වැඩි වෙනවා කියන්නේ Bitcoin price එක uptrend එකක් යනවා කියන එක තමයි එයාලා හිතන්නේ. නමුත් ඒක එහෙම්මම නෙවෙයි. මෙහෙමයි Bitcoin එකේ price එක වැඩි වෙනකොට Bitcoin dominance chart එක uptrend එකක් යන්න පුළුවන්. හැබැයි ඒකම නෙවෙයි එකම සාධකය Bitcoin dominance chart එක uptrend එකක් යන්න. මේ බලන්න දැන් මෙහෙම ගත්තට පස්සේ අපිට මෙහෙම ගන්න පුළුවන් B බෙදීම A, right? Bitcoin බෙදීම altcoin කියන එක අපිට ගන්න පුළුවන්. නැත්නම් මේක හරියටම එන්නේ Bitcoin volume එක බෙදීම, right? A ධන B, right? මෙහෙම තමයි එන්න ඕන Bitcoin and altcoin දෙකේම එකතුව. නමුත් මේක තේරුම් ගන්න පහසු වෙන්න මම මෙහෙම B බෙදීම A කියන එකෙන් තියනවා. A වලින් අදහස් කරන්නේ මම altcoin, B වලින් අදහස් කරන්නේ Bitcoin කියන එක. හරි. එතකොට Bitcoin dominance කියන එක, right? Bitcoin price එක වැඩි වෙනකොට
Bitcoin dominance price එක වැඩි වෙනවා right මේක මේ සරල ගණිතය O level වල ඊට පස්සේ අනෙක් Bitcoin dominance එක වැඩි වෙන්න අනෙක් හේතුව මොකද්ද Bitcoin price එක එකම විදිහට තියෙනවා right එකම විදිහට තියෙනවා හැබැයි altcoin price එක අඩු වෙනවා Bitcoin එක 30000ම තියෙනවා නමුත් altcoin overall බැලුවොත් එimhe altcoin market එකේ price එක පල්ලට වැටෙනකොට මොකද වෙන්නේ ආයේ Bitcoin dominance එක වැඩි වෙනවා right මොකද පල්ලෙහා level එක අඩු වෙනකොට මේක නියතයක් වුණත් Bitcoin එක නියතයක් වුණත් මේ dominance එක වැඩි වෙනවා ආයේ Bitcoin dominance එක වැඩි වෙන අනෙක් හේතුව මොකද්ද Bitcoin price එකත් වැඩි වෙනවා altcoin price එකත් වැඩි වෙනවා හැබැයි altcoin price එක වැඩි වෙනවට වඩා වැඩි වේගයකින් Bitcoin price එක වැඩි වෙනවා තේරුණාද දෙකම uptrend එකක් යන්න පුළුවන් හැබැයි Bitcoin uptrend එක වැඩි altcoin වලට වඩා එතකොට Bitcoin dominance එක වැඩි වෙනවා හරි එතකොට තව හේතුවක් තියෙනවා dominance එක වැඩි වෙන්න අනේ ඒක මොකක්ද Bitcoin price එකත් අඩු වෙනවා right altcoin price එකත් අඩු වෙනවා හැබැයි Bitcoin price එක අඩු වෙනවට වඩා වැඩි වේගයකින් නැත්නම් වැඩි වොලියුම් එකකින් altcoin price එක අඩු වෙනවා. Bitcoin price එක down trend, altcoin price එක down trend. හැබැයි Bitcoin වල down trend එකට වඩා වැඩි වේගයකින් altcoin down trend එක යනවා. එතකොට dominance එක වැඩි වෙනවා. තේරුණාද? මෙන්න මේ ටිකවා තේරුම් ගන්න ඕනේ. මේ ටික තේරුම් නැත්නම් ඔයා අපෝ මේ වීඩියෝ එකේ මේ කොටස බලන්න. ඒතකොට dominance එක අඩු වෙන එක කතා කරොත් එහෙම මේකෙම අනිත් පැත්ත. right මම මේකට වැඩි කාලයක් ගන්න යන්නේ මේකම අනිත් පැත්ත තමයි Bitcoin dominance එක අඩු වුණොත් වෙන්නේ right හරි අපි දැන් Bitcoin dominance chart එකට යමු දැන් මම ඉන්නේ Bitcoin dominance chart එකේ daily chart එකේ ඉන්නේ එතකොට මේකේ අපිට බැලු බැලමටම මෙන්න මේ වගේ trend line එකක් ඇඳ ගන්න පුළුවන් right මෙන්න මේ point එකයි මෙන්න මේ point එකයි මෙහෙම යා කරලා trend line එකක් ඇඳ ගන්න පුළුවන් right එතකොට මේ trend line එක මෙහෙම ඇඳගත්තට පස්සේ අපිට පේන දෙයක් මොකක්ද මෙන්න මේ trend line එක ගාවට දැන් dominance price එක මෙහෙම එනවා right එතකොට trend line එකේ මෙන්න මේ area එකේ dominance chart එක trend line එක හම්බුනොත් එහෙම 53 54 range එකකින් resistance එකක් එන්න පුළුවන් හැබැයි මෙතෙන්දී හම්බෙන්නේ නැතුව price එක ටිකක් consolidate වෙලා මේ හරියට හම්බුනොත් මොකද වෙන්නේ chart එක මේකේ trend line එක 54 55 range එකෙන් තමයි resistance එක එන්නේ. මේක මම group එක ඇතුලේ Patreon group එකේ කරන videos වල නිතරම කියන දෙයක්. trend line එකක් ඇඳගත්තා කියලා හරියටම අපිට price එක මෙතනින් reject වෙයි කියලා කියන්න බෑ. ඒකට time frame එක නැත්නම් time count එකත් හරිම වැදගත් නේ. කවද්ද මේ trend line එක හම්බෙන්නේ කියන එක. මේ trend line එක ඒකත් මම මෙතනම කියන්නම්. මේ trend line එක හෙට හම්බුනොත් එහෙම 53.6න් reject වෙනවා. trend line එක තව සතියකින් මේ price එක හම්බුනොත් එහෙම 54.5න් වගේ තමයි reject වෙන්නේ. තේරුණාද වෙනස? right? ඉතින් මෙන්න මේ කාරණා තමයි හොඳ trader කෙනෙක් මේ අනික් සාමාන්‍ය traders ලගෙන් වෙනස් වෙන කාරණා. හරි. එතකොට අපි බලමුකෝ දැන් dominance chart එක දැන් ඔන්න මෙතෙන්ද ගියා කියන්නකෝ. ඔන්න මෙතනින් 53.6න් resistance එකක් ආවා. නැත්නම් resistance එකක් තියෙනවා. right? එතකොට අපිට මොකක්ද මෙතනින් තේරුම් ගන්න පුළුවන්? අපිට මෙතනින් තේරුම් ගන්න පුළුවන් දෙයක් තමයි dominance chart එක මෙතනින් reject වුණොත් එහෙම මොකද වෙන්නේ? Bitcoin price එක අනිත් පැත්ත හැරෙන්න පුළුවන්. නැත්නම් Bitcoin price එක dominance chart එක පල්ලට හැරෙනකොට Bitcoin price එක පල්ලට වැටෙන්න පුළුවන්. එතකොට මේ කාරණේ අපි Bitcoin chart එකත් එක්ක බලමු. right? Bitcoin chart එකත් එක්ක ගත්තට පස්සේ Bitcoin chart එක වඩ පේන ලොකු uptrend එකක් යනවා. එතකොට මෙන්න මෙතන ETF news එකත් එක්ක Bitcoin ETF එක approve වුණා කියලා news එකක් ආවොත් එහෙම මේ price එක තව ටිකක් උඩට යන්න පුළුවන් right මේ හරිය මෙන්න මේ 31500 level එක කඩාන උඩට ගියොත් එහෙම කොතනින් ඊළඟ resistance එක හම්බෙන්නේ මේ 34000 35000 range එක. ඒතකොට Bitcoin එක මේ 34000 35000 range එකට යනකොට Bitcoins dominant chart එකේ අපි ආපහු dominance chart එකට යමු. Bitcoin dominance chart එකේ price එක නැත්නම් level එක මෙන්න මෙතන ඇවිල්ලා තිබුණොත් එහෙම. එතනින් කියන්නේ මොකද්ද? Bitcoin එක 34000න් reject වෙන්න පුළුවන්. එතකොට මොකද්ද මේ කාරණේ? මේක ඔයාලා අර අහලා තියෙද buy the rumor and sell the news කියන එක. ඒ කියන්නේ කටකතාව පැතිරෙනකොට buy කරන්න ඕනේ. හැබැයි ඇත්ත news එක එනකොට sell කරන්න ඕනේ. ඒතකොට Bitcoin price එක ඇත්තටම දැන් වැඩි වෙන්නේ ඇයි? දැන් කටකතාවක් යනවා. Bitcoin ETF එක spot ETF එක approve වෙයි කියලා. එතකොට ගොඩක් අය buy කරන නිසා uptrend එකක් යන ගොඩක් අය accumulate කරනවා. හැබැයි හොඳ tradersලා නැත්නම් long term ඒ කියන්නේ investorsලා මේ news එක එනකොටම
right sell කරනවා. news එක එනකොට sell කරපු ගමන් bitcoin price එක අනිත් පැත්ත හැරෙනවා. එතකොට 34000න් bitcoin price එක reject වෙන්න පුළුවන්. ඊට පස්සේ dominance chart එකක් මෙතනින් හැරෙන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ? මේ bitcoin වලින් ගත්ත profit right කොහෙදද මෙයාලා දාන්නේ? කොහෙටද invest කරන්නේ? අනෙක් all coin වලට. එතකොට all coin price එක uptrend එකක් යන්න පුළුවන්. තේරුණාද? මේක තමයි cycle එක ඔයා තේරුම් ගන්න ඕනේ. එතකොට මේ cycle එක ඔයා තේරුම් ගන්නවා නම් ඉදිරි මාසෙටම ඔයාට සමහරට trade plan කරන්න පුළුවන්. මෙන්න මේ buy the rumor and sell the news කියන concept එකම තමයි වැඩ කරේ Litecoin වල. ඔයාලට මතකයිද Litecoin එක halving එක ලඟ වෙනකොට price එක up වුණා. නමුත් halving එකේදී මොකද වුනේ? price එක කෙලින්ම අනිත් පැත්ත හැරුණා, right? ඒ කියන්නේ halving එකේදී කට්ටිය profit ගන්න sell කරා. right sell the news right ඉතින් ඒ වගේ දෙයක් වෙන්න පුළුවන් ඒක නිසා කල්පනාවෙන් ට්‍රේඩ් කරන්න bitcoin uptrend එකක් යනවා තමයි නමුත් මේ uptrend එක කොයි වෙලේ reject වෙයිද දන්නේ නැහැ right කොයි වෙලේ මෙතනින් මෙන්න මේ level එකෙන් reject වෙයිද දන්නේ නැහැ volume එක අඩු වෙලා ඉතින් ඒක නිසා මේ වගේ අවස්ථාවල හරිම කල්පනාවෙන් ට්‍රේඩ් කරන්න ඕනේ මොකද retail traders ලා හැමෝම දැන් bullish right එයාලා loan කරනවා එයාලා buy කරනවා ඒ කියන්නේ market එක අනිත් පැත්ත හැරෙන්න පුළුවන් right මොකද ගොඩක් traders ලාට win කරන්න දෙන්නේ නැහැ market makersලා market එක කෙලින්ම අනිත් පැත්ත හරවන්න පුළුවන්. අපි බලමු ඉස්සරහට කොහොමද charts වෙනස් වෙන්නේ කියලා. මේ හැම දෙයක් ගැනම මම daily videos කරනවා Patreon group එක ඇතුලේ. ඔයා කැමති නම් Patreon එක join වෙන්න මම පල්ලා description එකේ links දාන්නම්. ඔයාට ඕන නම් crypto වලින් payment කරන්න පුළුවන්. ඒ වගේ links උත් මම පල්ලා description එකේ දාන්නම්. හරි එහෙනම් ඔයාලට සුබ දවසක්.